අයිබෝන් සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. ඔයගොල්ලෝ මේ එකතුලා ඉන්නේ සනුසිඳ YouTube channel එකේ කියන මයික්‍රෝබිට් පිළිබඳ දෙවෙනි වීඩියෝ එකත් එක්කයි. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව යමු අපේ වීඩියෝ එකට. ඒ මම මුලින්ම වගේ Google එක ඕපන් කරලා මෙතන මේ කෝඩ් මයික්‍රෝබිට් කියලා ටයිප් කරගන්නවා. ඊට පස්සේ ඉතින් උඩින්ම එන ලින්ක් එක ක්ලික් කරනවා. ඔයගොල්ලෝ කලින් වීඩියෝ එක බලුවා නම් දන්නේ නැති මේකට යන්නේ කොහොමද කියලා. හරි ඊට පස්සේ මම මෙතන new project කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් name එකක් ඉල්ලනවා. මම මේ name එකට විදිහට මම දෙනවා project 2 කියලා. මොකද මම කලින් project 1 කියලා එකක් හදලා තියෙන නිසා ඔයගොල්ලන්ට මෙතනට කැමති name එකක් දෙන්න පුළුවන්. ඉතින් project 2 කියලා දීලා ඒක ක්‍රියේට් කරගන්නවා. හරි ඊට පස්සේ මගේ ප්‍රොජෙක්ට් එක ක්‍රියේට් කරනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති ඩිෆෝල්ට්ම කෝඩ් බ්ලොක් දෙකක් එනවා. අපි මේ කෝඩ් බ්ලොක් දෙක ගැන කලින් වීඩියෝ එකේ කතා කරා. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන කෝඩ් බ්ලොක්ස් වගේක් පේනවා ඇති. මේ මෙතනින් අපි මේ show string කියන කෝඩ් බ්ලොක් එකට යනකම්ම කලින් වීඩියෝ එකේදී කතා කරා. අපිට ඊළඟට කතා කරන්න තියෙන්නේ මෙන්න මේ clear screen කියන එක ගැනයි. එස මෙන්න මෙතන තියෙන කෝඩ් බ්ලොක්ස් දෙක ගැනයි. අපි කලින් වීඩියෝ එකේ මේ කෝඩ් බ්ලොක්ස් දෙක ගැන කතා කරා. මේ කෝඩ් බ්ලොක්ස් දෙක තමයි මෙතන ඩිෆෝල්ට් එක කෝඩ් බ්ලොක්ස් දෙක. හරි අපි දැන් කතා කරමු මේ ක්ලියර් ස්ක්‍රීන් කියන්නේ මොකක්ද කියලා. ඔයගලන්ට මේ ස්ක්‍රීන් එක දැන් මේ විදිහට මම ඔයගලන්ට උදාහරණයක් ගන්නම්. මේ විදිහට LEDs මම ඔක්කොම ඔන් කරගන්නම්. මේ ක්ලියර් ස්ක්‍රීන් කියන එක forever එකට දාන්නේ මම එළියෙන් තියා ගන්නවා. එතකොට මේක දිගටම ස්ක්‍රීන් එක ක්ලියර් වෙනවා. මේක එකපාරක් පෙනිලා ඊළඟට ඒක ස්ක්‍රීන් එක ක්ලියර් වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති දැන් මේක මම ස්ටාර්ට් කරාම මේක දිගටම LEDs ටික ඔන් වෙලා තියෙන්නේ. ඔන් ස්ටාර්ට් එකේ එහාට අපිට මුකුත් කරන්න කියලා එකක් දීලා නැහැ. LED ටික ඔන් කරන්න කියලා විතරයි තියෙන්නේ. forever එකට මුකුත් දාලත් නැහැ. ඒ නිසා මේක දිගට LED ටික ඔන් වෙලා තියෙන්නේ. මම දැන් මේ ක්ලියර් ස්ක්‍රීන් කියන එක forever කියන එකට දානවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ LED ටික ඔන් වෙලා ඒක දිගටම ක්ලියර් වෙලා තියෙන්නේ. ආයි මුකුත් මේකේ පේන්නේ නැහැ. මේ ක්ලියර් ස්ක්‍රීන් කියන්නේ අපි මේකේ ඔන් කරන LED බල්බ්ස් ටික ඔක්කොම ඕෆ් කරලා දාන්න කියලා. ඒක නිසා මේකේ එක LED බල්බ් එකක්වත් ඉතුරු වෙන්නේ නැහැ. මෙන්න මේක දැම්මත් ඒක එහෙමමයි වෙන්නේ. ඒතකොට මේ forever කියන එකේ විදිහට මේක දිගටම ක්ලියර් වෙලා තියෙන්නේ. අපිට ඒතකොට මේ forever කියන එකට මේ විදිහට මොකක් හරි එකක් දාගන්න පුළුවන්. මට පේනවා ඒක වැඩ කරන විදිය. ඒක ක්ලියර් වෙලා forever එකේ තියෙන එක ඔයගොල්ලන්ට පේනවා. මේක ක්ලියර් ස්ක්‍රීන් කියන එක ඇත්තටම ගොඩක් වෙලාවට ප්‍රයෝජනවත් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට මේ ක්ලියර් ස්ක්‍රීන් එක නැතුව වුණත් ඒකේ එන අවුට්පුට් එක බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේකෙනුත් ඒ විදිහටම එකම දෙයමයි වෙන්නේ. හරි අපි දැන් ඊළඟට මෙන්න මේ post කියන කෝඩ් බ්ලොක් එක ගැන කතා කරමු. මේ post කියන්නේ හරියට අපි Arduino කෝඩ් කරද්දී ඒකේ තියෙන delay command එක වගේමයි. මෙතන ms කියලා තියෙන්නේ milliseconds ගාන. මෙතන මේකේ තියෙන විදිහට මේ කෝඩ් එක පෝස්ට් වෙන්නේ මිලිසෙකන්ඩ් 100කට විතරයි. ඔයාලට මෙතන මිලිසෙකන්ඩ්ස් 500කට 200කට නැත්තම් 1 සෙකන්ඩ් විදිහට ඒවට දාගන්න පුළුවන්. හැබැයි මේක කොහොමද දැම්මත් මේක එන්නේ මිලිසෙකන්ඩ් විදිහට. මෙතන 1 සෙකන්ඩ් කියලා තිබ්බක ඔයාලට ක්ලික් කරාම පේනවා ඒක 1000 මිලිසෙකන්ඩ්ස් වුණා. මෙතන අපිට මීට වඩා වැඩි ගාණක් 5 සෙකන්ඩ්ස් වලට වඩා වැඩි ගාණක් දාගන්න ඕන නම් මෙතෙන්ට ගිහිල්ලා උදාහරණයක් දෙන්න 10 සෙකන්ඩ්ස් දාගන්න ඕන නම් මේකට තව බිංදුවක් ඇඩ් කරාම මේක 10 සෙකන්ඩ්ස් වෙනවා. මිලිසෙකන්ඩ්ස් 1000ක් කියන්නේ 1 සෙකන්ඩ් එකක්. 10000 මිලිසෙකන්ඩ් කියන්නේ සෙකන්ඩ්ස් 10ක්. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක මම විදිහට තප්පර එකකට හදා ගන්නම්. ඊට පස්සේ මේක රන් කරලා ඔයගොල්ලන්ට පේනවා ඇති මේ පැටර්න් එක තප්පර එකකට තියලා ඊට පස්සේ මේ පැටර්න් එකට මාරු වෙනවා. මේක තව ටිකක් ඉක්මන් කරගන්න මම විදිහට දා ගන්නවා. ඔය වෙලාවේ මේක ඉක්මනට මාරු වෙනවා. ඊටසේ මම මේක 2 සෙකන්ඩ්ස් වලට දාගත්තා. ඔයගොල්ලන්ට පේනවා ඇති කලින්ට වඩා ගොඩක් හිමියට මේක මාරු වෙනවා. මට වෙන ඒක චුට්ටක් ඩිලේ වෙලා මාරු වුණේ. මම දැන් මේක මෙතනට දාලා මේක මේකට දා ගන්නවා. එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක මාරු වෙන හැටි. මම තව එකක් මෙතන ඩුප්ලිකේට් කරලා මේකට යටින් දා ගන්න. නැත්තම් මෙතනින් ඉඳන් මේකට මාරු වෙනකොට ඉක්මනට මාරු වෙනවා. මොකද මෙතන පෝස්ට් එකක් දාලා නැති නිසා. මට දැන් බලා ගන්න පුළුවන් ඒක හරියට මාරු වෙනවා. මුලින්ම මේ තියෙන පැටර්න් එක
තප්පර දෙකක් තියලා ඊට පස්සේ මේ පැටර්න් එකට මාරුලා මේ පැටර්න් එක තප්පර දෙකක් තියලා ආ ඊළඟට පැටර්න් එකට මාරු වෙනවා. කොහොමද තප්පර දෙකකට තමයි මේකෙන් මාරු වෙන්නේ. අපිට ඕන නම් මේක අඩු වැඩි කරගන්නත් පුළුවන්. මේ පෝස් කියන්නේ ටර්මිනල් ඩිලේ කමාන්ඩ් එකමයි. හරි අපි දැන් ඩිලේ කමාන්ඩ් එක ගැන කතා කරමු. ඩිලේ කෝඩ් බ්ලොක් එක ගැන. හරි ඊළඟට තියෙන්නේ මේ show arrow කියන කෝඩ් බ්ලොක් එක. මේ show arrow කියන්නේ අපිට වකරේ ඩිරෙක්ෂන් එකට පොයින්ට් කරගන්න ඕන නම් මේ show arrow එක පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයාලට දැන් north side එකට arrow එක පොයින්ට් වෙනවා පේනවා ඇති. මේ විදිහට north side එකට arrow එක පොයින්ට් වෙලා තියෙනවා. අපිට මේ විදිහට ඩිරෙක්ෂන් නෝඩ් එකකට පොයින්ට් කරගන්න ඕන. මේ උදාහරණයක් විදිහට මෙතන north east කියන එක දුන්නොත් එහම ගන්න පේනවා ඇති මේ north east පැත්තට මේක පොයින්ට් වෙලා තියෙනවා. ඊට පස්සේ මේ විදිහට east දුන්නොත් එහෙම ගන්න පේනවා ඇති ඒ අදාළ පැත්තට ඒක ඒ විදිහට පොයින්ට් වෙනවා. ඔයාලට මේක ගොඩක් වැදගත් වෙන්නේ මොකක් හරි කම්පාස් වගේ දෙයක් හදනකොට තමයි. මොකද නැත්තම් ඔය ඩිරෙක්ෂන් ෆයින්ඩ් එකක් හරි නැත්තම් මාලිමාවක් ඒ වගේ මොකක් හරි ඒ වගේ ඩිරෙක්ෂන් සම්බන්ධ ප්‍රොජෙක්ට් එකකට මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. එතකොට මේ වගේ ගන්න නැත්තම් අපිට නම් මේ විදිහට අතින් ඇඳ ගන්න මේක තියෙන නිසා අපිට ලේසියෙන්ම අතින් අඳින්න නැතුව දාගන්න පුළුවන් පොයින්ට් වෙන්න ඕන ඩිරෙක්ෂන් එක. හරි ওই ටික තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු මේ ඉන්පුට් කියන්නේ මොකද්ද කියලා. ඒ ඉන්පුට් එකෙන් අපිට කරගන්න පුළුවන් වැඩ මොනවද කියන එක ගැන. හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් ඕගොල්ලන්ට සුබ දවසක්.